ඔයාලා දන්නවද මේ ලෝකයේ මිනිස්සුන්ගෙන් වැඩි හරියක් මේ වෙනකොට ඉන්නේ වීඩියෝස් බලන්න බඩගින්නක් වගේ ආශාවෙන්. ඉතින් මේ බඩගින්නක් වගේ වීඩියෝ බල ඉන්න මිනිස්සුන්ට වීඩියෝ සප්ලයි කරන්න පුළුවන් නම් වීඩියෝස් හදලා දෙන්න පුළුවන් නම් ඒක කොයිතරම් වටින දෙයක්ද? ඒක හරහා ඔයාට මේ මිනිස්සුන්ට සේවාවක් සපයන ගමන් ඔයාට දියුණු වෙන්න, ඔයාට සාර්ථක වෙන්න, ඔයාගේ ව්‍යාපාරය දියුණු කරන්න, ඔයාට මුදල් උපයන්න මේ හැම දෙයකටම හැකියාව ලැබෙනවා. හිතන්නකො මෙන්න මේ විදිහට කෑම කන්න ආසාවෙන් ගොඩක් මිනිස්සු ඉන්නවා. හැබැයි ඒ ගමේ රෙස්ටොරන්ට්ස් නැහැ. ඒ රටේ රෙස්ටොරන්ට්ස් නැත්තම් ඉතින් ඒක ලොකු අපරාධයක්. හැබැයි ඔයාට පුළුවන් නම් ඒ බඩගින්නේ එහෙම නැත්නම් කෑම කන්න ආසාවෙන් ඉන්න මිනිස්සුන්ට කෑම හදලා දෙන්න. ඔයාගේ රෙස්ටොරන්ට් එකෙන් ඔයාගේ මොකක් හරි කඩේකින් හරි කෑම විකුණන්න. අර මිනිස්සු ගොඩක් ආසාවෙන් ඔයාගේ කෑම කනවනේ. අන්න ඒ වගේ තමයි වීඩියෝස් කියන්නේ මේ වෙනකොට කන්සියුමර්ස්ලා ගොඩක් කන්සියුම් කරන මාකට් එකක් වෙලා ඉවරයි. අන්න ඒක ඔයා දන්නේ නැති වුණාට ඒක දන්න මිනිස්සු ගොඩාක් ඉන්නවා. ඉතින් අන්නේ මිනිස්සු තමයි මේ වෙනකොට සාමාන්‍ය ඉන්ඩිවිජුවල් පර්සන් කෙනෙක් විතරක් නෙමෙයි මේ වෙනකොට TV channel, රේඩියෝ channel, පුවත්පත්, දේශපාලඥයන්, කලාකරුවන් මේ හැමෝම මේ වීඩියෝස් මිනිස්සුන්ට පෙන්වන්න හේතුව තමයි මිනිස්සු බඩගින්න වගේ මේ වීඩියෝස් හොයන්න පටන් අරන් තියෙන නිසා. ඉතින් අද ලෙසන් එකෙන් මම බොහෝම අල්පයක් එහෙම නැත්නම් පුංචි කොටසක් ඔයාලට කියලා දෙනවා මේ වීඩියෝස් අපිට කොයිතරම් වැදගත්ද. මේ වීඩියෝස් පෙන්නලා මේ වීඩියෝස් බලන්න කැමති මිනිස්සුන්ට වීඩියෝස් පෙන්නලා අපි සාර්ථක වෙන්නේ කොහොමද? ඒ මිනිස්සුන්ට සේවාවක් සපයන්නේ කොහොමද? මේ දේවල් ගැන තමයි අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ. මම හිතන්නේ මේකට අපි උදාහරණයක් එක්ක මෙතනින් එහා කතා කරොත් හොඳයි කියලා. දැන් ගොඩක් වෙලාවට බලන්න මිනිස්සු තමන්ගේ ස්මාර්ට්ෆෝන් එකට ඇඩික්ට් වෙලා එහෙම නැත්නම් ඇබ්බැහි වෙලා තියෙන්නේ. මොකද තාක්ෂණය නිර්මාණය කරලා තියෙන්නේම මේ දේවල් නිර්මාණය කරලා තියෙන්නේම මිනිස්සුන්ව ඇබ්බැහි කරගන්න විදිහට. ඉතින් ඒත් එක්කම මේ ඇබ්බැහියාව තුලින් සමහර මිනිස්සු ඉන්නවා මේක ටූල් එකක් විදිහටත් පාවිච්චි කරලා මේ තාක්ෂණයෙන් මේ වීඩියෝස් වලින් ප්‍රයෝජනත් ගන්න. ඉතින් මේ දෙගොල්ලන්ම කන්සියුමර්ස්ලා විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට මේ වීඩියෝස් පරිභෝජනය කරන මිනිස්සු, මේ වීඩියෝස් නරඹන මිනිස්සු, මේ වීඩියෝස් කන්සියුම් කරන මිනිස්සුන්ගේ වයස මොනවා වගේ ඇද්ද? ඔයා නිකමට හොයලා බලන්න ඔයාට චූටි නංගි කෙනෙක් මල්ලි කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් නෑද වෙන නංගි කෙනෙක් මල්ලි කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයාගේ අසල්වැසියෝන්ගෙන් පොඩ්ඩක් හොයලා බලන්න අවුරුදු එකහමාරක් දෙකක් වෙනකොට මේ පුංචි ළමයි පවා දැන් YouTube වීඩියෝ බලන්න පටන් ගන්නවා. ඒගොල්ලෝ මේක එක දිගට බලන්න පටන් ගන්නවා. ඇබ්බැහි වෙනකම් බලන්න පටන් ගන්නවා. වීඩියෝස් බලන්න පටන් ගන්නවා. එතකොට මේ වීඩියෝ එක බලන ඔයත් අනිවාර්යෙන් YouTube එකේ දවසට පැය කීපයක් ගත කරන කෙනෙක්. ඒ කියන්නේ ඔයත් මේ YouTube වීඩියෝ පරිභෝජනය කරන කෙනෙක්. හිතලා බලන්න මේ වෙනකොට ඔයාගේ ආච්චියම වෙන්න පුළුවන්, සීයා වෙන්න පුළුවන් මෙයත් බණ අහන්න, පිරිත් අහන්න, නිවුස් අහන්න මේ වෙනකොට පාවිච්චි කරන්නේ YouTube කියන platform එක. ඒගොල්ලෝ අන්තර්ජාලය හරහා වීඩියෝස් බලන්න තමයි පුරුදු වෙලා ඉන්නේ. ඉතින් එතකොට ඉපදුණු වෙලේ ඉඳන් මැරෙන වෙලාව දක්වා වයසේ ඉන්න හැම මිනිස්සයම මේ වෙනකොට වීඩියෝ කන්සියුම් කරනවා. වීඩියෝ පරිභෝජනය කරනවා. මෙන්න මේ නිසාම වීඩියෝ වලට වෙනම ඉන්ඩස්ට්‍රි එකක් නිර්මාණය වෙලා තියෙනවා. මේ වීඩියෝස් අවශ්‍ය තරමට මිනිස්සු වීඩියෝස් බලන තරමට වීඩියෝ සපයන අය බොහෝම අඩුයි. වීඩියෝ ක්‍රියේටර්ස්ලා වීඩියෝස් නිර්මාණය කරන අය බොහෝම අඩුයි. ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේ වීඩියෝස් නිර්මාණය කරන වැඩේ හැමෝටම කරන්න බෑ. මේක ගොඩාක් බරපතල වැඩක්. මේක අපිට හිතා ගන්නවත් බැරි වැඩක්. ඉතින් ඒ නිසා අපි හැමදාම වීඩියෝස් බල ඉන්නවා මේ වීඩියෝස් හදන්න ඕනේ නැහැ කියලා. ඇත්තටම බැලුවොත් මෙන්න මේ වගේ ස්ට්‍රීට් ෆුඩ්ස් වීඩියෝ එකක් හදන්න ඔය ආතේ තියෙන ෆෝන් එක හොඳටම ප්‍රමාණවත්. බලන්න මේ වීඩියෝ එකට මිලියන ගණනක් views ගිහිල්ලා තියෙනවා. මිලියන ගණනක් මේ වීඩියෝ එක බලලා තියෙනවා. මේ වීඩියෝ එක කරපු කෙනා, රෙකෝඩ් කරපු කෙනා ඩොලර් මිලියන ගණනක් මේක හරහා හොයලා තියෙනවා. නමුත් හැමෝම මේ වගේ දේවල් කරන්න උත්සාහ කරන්නේ නැහැ. එයාලා හිතනවා Tamanට මේ වගේ දේවල් කරන්න බෑ කියලා. හිතන්න බලන්න සත්තු ඉන්න තැනක සත්තු අත්තක වෙන්න පුළුවන්, zoo එකක වෙන්න පුළුවන්, ඔයාගේ පුංචි බලු පැටියක වෙන්න පුළුවන්. ඒ වගේ වීඩියෝ එකක් මෙන්න මේ විදිහට පොඩියට වීඩියෝ කරලා අප්ලෝඩ් කරොත් මේ වගේ මිලියන ගණනක් views ගන්න ඕන තරම් අවස්ථාව තියෙනවා. එතකොට මේ වීඩියෝ හදන්න දක්ෂයද මේවා කරලා තින්නේ? නැහැ. Taman කොහොම හරි මේ පරිභෝජනය කරන අයට වීඩියෝ සපයන්න ඕන කියන
මතේ ඉන්න ඒක වෙනුවෙන්ම අපකැප වෙලා ඉන්න මිනිස්සුන්ට තමයි මේ විදිහට වීඩියෝ සරහා මුදල් උපයන්න පුළුවන් වෙන්නේ. සමහර අය ඉන්නවා ඇත්තටම හොඳ කැමරා එකක් අරගෙන හොඳ ෆෝන් එකක් අරගෙන වෙනම සෙටප් එකක් හදාගෙන වීඩියෝස් කරන අයත් ඉන්නවා. ඉතින් ඒ අයටත් තමන්ගේ බිස්නස් එකක් විදිහට මේ වීඩියෝස් කියන දේ කන්සියුමර්ස්ලාට මිනිස්සුන්ට දෙන්න මේ වෙනකොට හැකියාව ඇවිල්ලා තියෙනවා. ඒ වෙනුවෙන්ම වෙනම ක්‍රියේටර් ඉකොනොමි එකක් මේ වෙනකොට ලෝකේ ක්‍රියේට් වෙලා තියෙනවා, ජෙනරේට් වෙලා තියෙනවා. ශ්‍රී ලංකාවේ පවා ශ්‍රී ලංකාවේ උඩ මේ ක්‍රියේටර්ස්ලා වෙනුවෙන් ඒජන්සිස්, ඇඩ්වර්ටයිසිං ඒජන්සිස්, කම්පැනිස් ඩොලර් මිලියන ගණනක්, රුපියල් මිලියන ගණනක් පම්ප් කරන්න බලාගෙන ඉන්නවා. අවාසනාවකට අපේ වගේ රටවල් වල පොසිටිව් ක්‍රියේටර්ස්ලා, හොඳ ක්‍රියේටර්ස්ලා බ්‍රෑන්ඩ්ස් වලටත් ඒ වගේම ඔඩියන්ස් එකටත් දෙපැත්තටම පොසිටිව් විදිහට වැඩ කරන ක්‍රියේටර්ස්ලා බොහෝම අඩුයි. ඉතින් ඒ නිසා ඒ මුදල හරියට ගන්න ක්‍රියේටර්ස්ලා බොහොම අමාරුයි. ඉතින් ඔයාලා දැන් තේරෙනවා ඇති මේ ක්‍රියේටර් ඉකොනොමි කියන එක. එහෙම නැත්නම් මේ කන්සියුම් කරන වීඩියෝ, මේ මිනිස්සු පරිභෝජනය කරන වීඩියෝ වලට වීඩියෝස් නිර්මාණකරුවෝ අඩු නිසාම මෙතන ලොකු අපි හිතමු එතන ගොඩක් ලොකු ස්පේස් එකක් හැදිලා තියෙනවා ක්‍රියේටර්ස්ලා, වීඩියෝස් නිර්මාණකරුවන්ට ඇවිල්ලා සාර්ථක වෙන්න මුදල් උපයන්න මේ පරිභෝජනය කරන මිනිස්සුන්ට වීඩියෝස් දෙන්න. ඇත්තටම ඔයාලා මාස්ටර් ඇකඩමි එකේ ලියාපදිංචි වෙලා ඉන්න කෙනෙක් නම්, මාස්ටර් ඇකඩමි එකේ ස්ටුඩන්ට් කෙනෙක් නම් මම කියලා දීලා තියෙන වීඩියෝස් රෙකෝඩ් කරන්න පුළුවන් ක්‍රම ඕන තරම් තියෙනවා. ෆෝන් එකක් තියන අයට ෆෝන් එකෙන් පුළුවන්. කම්පියුටර් එකක් තියන අයට වෙබ් කැමරා එකෙන් පුළුවන්. කැමරා එකක් තියෙනවා නම් ඒකෙන් පුළුවන්. මේ කිසිම කැමරා එකක් මොකුත් නැත්නම් ඔයාට ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරලා වීඩියෝස් හදන්න පුළුවන්. මේ වෙනකොට ලෝකේ වීඩියෝස් හදන්න YouTube එකට වීඩියෝස් එකතු කරන්න ක්‍රම 100 ගණනක් තියෙනවා. මේ මොන ක්‍රමේ භාවිතා කරලා හරි ඔයාගේ දැනුම, ඔයාගේ හැකියාව, ඔයාගේ මතය, මේ ඕනම දෙයක් මේ YouTube එකට එකතු කරොත් ඔයාගේ වටේ මේ වීඩියෝ නරඹන්නන්, එහෙම නැත්නම් මේ වීඩියෝ කන්සියුම් කරන්නන් එකතු වෙනවා. ඉතින් ඒක හරහා ඔයාට කරන්න පුළුවන් දේවල් ඇත්තටම තවමත් ඔයාට හිතා ගන්නත් බැරි තරම්. මම ඊට අවුරුදු ගානකට කලින් මෙන්න මෙහෙම දෙයක් එනවා අන්තර්ජාලය හරහා අපි හැමෝම වීඩියෝස් නිර්මාණය කරමු. මෙන්න මේ ලෙවල් එකට අපි හැමෝම යමු. මෙන්න මේ වගේ වැඩසටහන් ගණනාවක්ම කරා. ඇත්තටම අපි කරපු වැඩසටහන් කීපයක් පුවත්පත්වල, රූපවාහිනී නාලිකාවල පවා ගියා මීට අවුරුදු ගානකට කලින්. නමුත් ගොඩාක් අය ඒකට ආකර්ෂණය වුණේ නැහැ. හැබැයි ආකර්ෂණය කරපු කීප දෙනෙක් මේ වෙනකොට ශ්‍රී ලංකාවේ টොප් ලෙවල් එකේ මේ වීඩියෝස් නිර්මාණකරුවන් අතර මේ ක්‍රියේටර් ඉකොනොමි එකෙන් හොඳට වැඩ ගනිමින් ඉන්නවා. ඉතින් මේ වර්තමානයේ වගේම අනාගතයට යන්න අපිට මේ වීඩියෝ කන්සියුම් කරන මිනිස්සු ගාන වැඩි වෙනවා. අපි කොහොමද එහෙම වැඩි වෙනවා කියලා කියන්නේ? දැන් උදාහරණයක් විදියට ලෝකේ ජනගහනය බිලියන 8ක් විතර ඉන්නවා. මේකෙන් 4.6 කියන්නේ අසන වශයෙන් 50ක් විතර මේ වෙනකොට හොඳට ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා. ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා කියන්නේ ෆෝන් එකකින් හෝ ලැප්ටොප් එකකින් හෝ ටැබ්ලට් එකකින් හෝ මේ ඉන්ටර්නෙට් එකේ තියෙන්නේ මොනවද කියලා බලමින් තමයි ඉන්නේ. ඉතින් සර්වේස් කීපයක් කරලා හොයාගෙන තියෙනවා මේ ඉන්ටර්නෙට් එකට එන අය අතරින් 70%ක්ම කරන්නේ වීඩියෝස් නරඹන එක. ඒගොල්ලෝ වීඩියෝස් නරඹන්න මාර විදිහට උනන්දුයි. ඒ කියන්නේ දැන් අර ලිපි කියවන අය ඒ තරම් ලිපි කියවන්න කැමති නෑ ඉන්ටර්නෙට් එකට ඇවිල්ලා. ෆොටෝස් බල ඉන්නත් කැමති නෑ. මේ ඊළඟ මේකේ තියෙන ජෙනරේෂන් එක. එතකොට වීඩියෝස් බලන්න තමයි හැමෝම කැමති වෙලා ඉන්නේ. ඉතින් ඒ නිසාම මේ වීඩියෝ කන්සියුම් කරන අය මේ වෙනකොට ගොඩක් වැඩි වෙලා තියෙනවා. නිකමට ඔයාගේ ෆෝන් එකට ගිහිල්ලා බලන්න මෙතන තියෙනවා ඩිජිටල් වෙල් බීయింග්ස් කියලා. මේකට ගියාට පස්සේ YouTube app එකේ ඔයා කොයිතරම්නම් කාලයක් ගත කරලා තියෙනවද කියන එක. ඉතින් මේක ගොඩක්ම වැඩිපුර මේ වෙනකොට බලාගන්න පුළුවන්. මොකද මිනිස්සු හැම දෙයකම වීඩියෝස් බලන නිසා. මොනවටද වීඩියෝස් බලන්නේ? Tamanට මහන්සි වුණාම, ඒ වගේම Tamanට තරහ ගියාම, ස්ට්‍රෙස් වුණාම පොඩ්ඩක් මනස පොඩ්ඩක් hina යන්න, සතුට හිතෙන්න කියලා සමහර විට විහිළු වීඩියෝ එකක් බලනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි නාට්‍යයක් සින්දුවක් බලනවා වෙන්න පුළුවන්. Tamanට පාසලේ පාඩමක් අතෑරුණොත්, එහෙම නැත්නම් වෙන මොනවා හරි ඉගෙන ගන්න ආස වුණොත් ඒකත් YouTube එකේ සර්ච් කරලා වීඩියෝ එකක් විදිහට බලන්න පුළුවන්. ඒ වගේම තමන්ගේ ගෙදර ලොක් එක කැඩුනොත්, ලොක් එක හිර වුණොත් මේක කොහොමද අරගන්නේ කියලා ටියුටෝරියල් එකකුත් මේ YouTube එකෙන් බලගන්න පුළුවන්. තමන්ගේ මල් පාත්තියේ මල් වලට මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් තනකොළ වේලෙන්න ගත්තොත් ඒකත් සර්ච් කරලා YouTube එකේ බලන්න පුළුවන්. ඒ වගේම තමන් මොනවා හරි වාහනයක් ගන්න බලනවා නම්, ෆෝන් එකක් ගන්න බලනවා නම් මේ ෆෝන් එක හොඳද නරකද මේක මොන වගේද කියලා YouTube එකේ සර්ච් කරලා බලන්න පුළුවන්. තමන්ට මැහුම් ඉගෙන ගන්න ආසයි නම් ඒකත් YouTube එකේ බලන්න පුළුවන්. තමන්ට ඩාන්සින් ඉගෙන ගන්න ආස නම් ඒකත් YouTube එකේ බලන්න පුළුවන්. තමන් නටන ඒවා බලන්න කැමති නම්, গিitar ගහන ඒවා බලන්න කැමති, ඔයා හිතන ඕනම දෙයක් ගැන වීඩියෝස් YouTube එකේ බලා ගන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න, ලෝකේ වීඩියෝස් නරඹන්නන් ගොඩක් හිටියට මේ වීඩියෝස් නිර්මාණය කරන්නන් ඉන්නේ බොහොම සුළු ප්‍රමාණයක්. ඔයාලා හැමෝටම තාමත් අවස්ථාව තියෙනවා
වීඩියෝ ක්‍රියේටර් කෙනෙක් වෙන්න. එහෙම නැත්නම් මේ අන්තර්ජාලයට මේ වීඩියෝස් එකතු කරන්න. ඇයි අපි මේ වීඩියෝස් එකතු කරන්නේ? පළවෙනි දේ තමයි සමහර විට ඇත්තටම ඔයාට සමාජයට මොකක් හරි පණිවිඩයක්, සමාජයට ඔයාගේ හැකියාවක් පෙන්වන්න. එහෙම නැත්නම් මොකක් හරි මාතෘකාවක් ගැන ඔයාට කතා කරන්න ආසාව ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාට පුළුවන් වීඩියෝස් ක්‍රියේට් කරන්න. ඉතින් ඔයාට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ YouTube ආයතනයෙන් ඩොලර් මේ වීඩියෝස් නිර්මාණය කරනවට ගෙවනවා. මේවා ගෙවන්නේ කොහොමද? අපි මාස්ටර් අකැඩමියේ ගොඩක් කතා කරලා තියෙනවා. මුදල් උපයන්නේ කොහොමද? ඒ වගේම සල්ලි ගෙවන්නේ කොහොමද මේ වගේ දේවල්. ඉතින් ඒ නිසා වීඩියෝ හදන ඔයාලා හැමෝටම YouTube ආයතනයෙන් ඩොලර් ඔයාගේ බැංක් account එකට ලබා ගන්න පුළුවන්. ඉතින් තවත් ක්‍රමයක් ගත්තොත් මේ වීඩියෝස් නිර්මාණය කරන්න ඔයා ඉගෙන ගත්තොත්, එහෙම නැත්නම් වීඩියෝ රෙකෝඩ් කරන්න ඔයා ඉගෙන ගත්තොත්, මේ වීඩියෝ කියන දේවල් මිනිස්සු කන්සියුම් කරන නිසාම වීඩියෝ අන්තර්ජාලය හරහා විකුණන්නත් අවස්ථාව හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ YouTube එකට වීඩියෝස් දාන්න පටන් ගත්තොත් මේ රටේ ඉතිහාසය, මේ ලෝකේ ඉතිහාසය, ඔයාගේ ඉතිහාසය, මේ හැමදේම අන්තර්ජාලයට එකතු වෙනවා. අපි අර පරණ මිනිසුන්ගේ වීඩියෝස් බලන්න කැමතියි වගේ අනාගතේ මිනිස්සු ඔයාගේ වීඩියෝස් බලන්නත් පටන් ගනී, වර්තමාන මිනිස්සු වගේම. ඉතින් මේ වගේ අපිට හිතාගන්න බැරි තරම් බෙනිෆිට්ස් ගොඩක් මේ වීඩියෝ ක්‍රියේට් කරන එකෙන් අපිට කරගන්න පුළුවන්. දැන් හිතන්න ඔයාට ඒ විදිහට මුදල් උපයන්න විතරක් නෙමෙයි, ඔයාගේ වීඩියෝස් වලින් පුළුවන් ඔයාගේ බිස්නස් එක මිනිස්සු අතරට අරන් යන්න. ඔයාගේ වීඩියෝස් වලින් පුළුවන් ඔයාගේ මතය සමාජගත කරන්න. ඔයාගේ වීඩියෝස් වලින් පුළුවන් ඔයා හදන කෑම එක මිනිස්සුන්ට හඳුන්වලා දෙන්න. ඔයාගේ වීඩියෝස් වලින් පුළුවන් ඔයාගේ මියුසික් බෑන්ඩ් එක එහෙම නැත්නම් ඔයා ප්ලේ කරන සින්දුව ඔයාගේ හැකියාව මිනිස්සු අතරට අරන් යන්න. ඉතින් මේ වගේ අපිට කරන්න පුළුවන් දේවල් අසීමිතයි. කොහොම නමුත් ඔයාට මේ බලාගන්න පුළුවන් වෙන්නේ මේ වෙනකොට මේ YouTube කියන ප්ලැට්ෆෝම් එකට වීඩියෝස් විතරක් අප්ලෝඩ් කරමින් මිනිස්සු කොයිතරම්නම් මුදල් උපයනවද කියන්න මේ ලෝකේ තියෙන টොප්ම ලෙවල් එකේ තියෙන එක්සැම්පල්ස් කීපයක්. මේ තියෙන Mr Beast කියලා YouTube channel එකක්. මේකේ විවිධ විකාර ෆනි ඒ වගේම එන්ටර්ටේන් කරන්න පුළුවන් අමුතු වීඩියෝස් මෙයා නිර්මාණය කරනවා. වීඩියෝ එකක් නිර්මාණය කරන්න පවා මෙයා රුපියල් වලින් ගත්තොත් කෝටි ගණනක් පවා වියදම් කරනවා. ඉතින් ඔයාට පේනවා ඇති මෙයා ඩොලර් මිලියන ගණනක් උපයනවා එයාගේ YouTube channel එකට වීඩියෝස් දාලා සහ එයාගේ වීඩියෝ හරහා විවිධ දේවල් විකුණලා. ජෙක් පෝල් කියන්නේ තවත් vlog වලින් ජනප්‍රිය වුණ කෙනෙක්. ඉතින් එයත් තමන්ගේ වීඩියෝස් වලින් ඩොලර් මිලියන ගණනක් උපයනවා. මේ තියෙන්නේ තවත් මේ වගේ මිලියන ගණනක් උපයන YouTube channel එකක්. විවිධ අදහස් සමාජගත කරලා මුදල් උපයන්න මේ දෙන්නට හැකියාව ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මට පේනවා ඇති මේ වගේ එක එක ෆන් ගන්න පුළුවන් හැකියාව තියෙනවා වීඩියෝස් හරහා. ඒ හරහාත් එයා මුදල් උපයනවා. ඔයා විශ්වාස කරනවද නස්ටියා කියන්නේ මේ පුංචි බබෙක්, මේ පුංචි බබා තමන්ගේ වීඩියෝස් හරහා මිනිස්සුන් ළමයින්ව එන්ටර්ටේන් කරලා ඩොලර් මිලියන ගණනක් උපයනවා YouTube එක හරහා සහ එයාගේ වීඩියෝස් වලින්. මේ තියෙන්නේ තවත් ඒ වගේ පුංචි බබෙක්ගේ වීඩියෝස්. ඒ වගේම ඩුඩ් පර්ෆෙක්ට් කියන්නේ මිනිස්සුන්ට සාමාන්‍යයෙන් කරන්න බැරි අමුතු දේවල් මහන්සි වෙලා කරලා ඒ views වලින් සහ ඒගොල්ලන්ගේ දේවල් විකුණමින් සහ විවිධ කොහොමද මේන්ලි වීඩියෝස් හරහා මුදල් උපයන තවත් YouTube channel එකක්. ලොගන් පෝල් කියන්නේ තවත් vlog කරන YouTube channel එකක්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ වගේ YouTube channel ගණනාවක් තියෙනවා ඩොලර් මිලියන ගණනක් වුණත් අපිට උපය ගන්න පුළුවන්. දැන් මේ මම කතා කරේ ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ. ඒ කියන්නේ මේ ලෝකේ ඉන්න ලොකුම YouTubersලා ගැන. වීඩියෝස් නිර්මාණකරුවෝ ගැන. දැන් හිතලා බලන්න ඉන්දියාව වගේ රටවල් වල ගත්තොත් මේ 100 කෙනෙක් මේ වයස ගැන අපිට මේකෙදි හිතන්න බෑ. මේ 100 කෙනෙක් කෑම හදලා views මිලියන ගණනක් ඒ වගේම සබස්ක්‍රයිබර්ස්ලා මිලියන ගණනක් ඩොලර් මිලියන ගණනක් උපයන්න අවස්ථාව හම්බ වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ශ්‍රී ලංකාවෙත් මෙන්න මේ වගේ වයස කියන දේ අගයක් කිසිම බාධකයක් නොකරගෙන තමන්ගේ YouTube channel එක සාර්ථක කරගත්ත මිනිස්සු ඕන තරම් අපිට බලා ගන්න පුළුවන්. ඒවට තේරෙනවා ඇති මේකට ඒජ් එක කිසිම විදිහෙන් බලපාන්නේ නැහැ. ඔයාගේ දැනුම මේ තාක්ෂණ ගැන තියෙන ඔබ දැනුම YouTube ගැන තියෙන දැනුම මූලික වශයෙන් බලපාන්නේ නැහැ. ඔයාට තියෙන්නේ දෙයක් ආරම්භ කරන්න විතරයි. මේක ආරම්භ කරාට පස්සේ ඔයාට මේ දේවල් ඉස්සරහට අල්ලගෙන යන්න පුළුවන් හැකියාව ඇවිල්ලා තියෙනවා. කොහොම නමුත් ගොඩක් වෙලාවට වගේ වටේ ඉන්න අය මේකට ඔයාට උදව් කරන්න කියන්නේ නැහැ. හේතුව තමයි ඒගොල්ලෝ හැමෝම try කරන්නේ ඔයා safe එකේ මේක play කරන්න ඕන game එකක් කියලා. ඉතින් එතකොට ඔයා ඔයාගේ life එක safe එකේ තමයි play කරන්න සූදානම් වෙන්නේ. හැබැයි ඔයත් එක්ක මේ game එක play කරලා experience තියෙන කෙනෙක් හිටියොත් ඔයාට මේ game එක ලස්සනට play කරන්න පුළුවන්. ඉතින් අන්නේ දේවල් වලට උදව් ගන්න තමයි මම පල්ලෙයක් comment section එක ඔයාට තියලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාට හිතෙන්න පුළුවන් මේ වීඩියෝ එක බලපුවාට මට එහෙම වීඩියෝ එකක් හදන්න අයිඩියාස් නැහැ. මගේ තියෙන දැනුමෙන් හැකියාවෙන් ඒ වගේ දේවල් කරන්න බෑ. මට දැනුමක් නැහැ. මට හැකියාවක් නැහැ කියලා.
ඔයාගේ ගැන පුංචි විස්තරයක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයා ඉගෙනගෙන තියෙන්නේ මොනවද? ඔයාට තියෙන පුංචි හැකියාවන් මොනවද? ඒ වගේම ඔයා දක්ෂ මොනවටද? ඕනම දෙයක් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයාලා හැම කෙනාටම මොනවා හරි දෙයක් YouTube එක හරහා කරලා ජනප්‍රිය වෙන්න, සාර්ථක වෙන්න, මුදල් උපයන්න, මිනිසුන්ට සේවය කරන්න මේ හැමදේම කරගන්න පුළුවන්. ඉතින් මම ආයෙත් ඔයාලට කියන්නේ ඔයාට හිතෙනවා නම් ඔයාට YouTube channel එකක් හදන්න අයිඩියා එකක් නැහැ. එහෙම නැත්නම් ඔයාට වීඩියෝස් හදන්න අයිඩියාස් නැහැ කියලා. ඔයා ගැන පුංචි විස්තරයක් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඔයාට රිප්ලයි කරනවා. ඔයාට YouTube කරලා සාර්ථක වෙන්න පුළුවන් මාතෘකා මොනවද කියලා. ඉතින් ඔයාට තේරෙනවා ඇති ඕනම කෙනෙකුට YouTube channel එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. ඉතින් ක්‍රියේට් කරලා හොඳ අයිඩියා එකක පටන් ගත්තොත් ඔයාට අලුත් දේවල් ගොඩාක් කරන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට මාස්ටර් ඇකඩමි එකේ සම්පූර්ණයෙන්ම අපි පාඨමාලාවක් ක්‍රියේට් කරලා තියෙනවා. කොහොමද මුල ඉඳන්ම ස්ටාර්ට් කරලා වීඩියෝස් නිර්මාණය කරලා ඒ වගේම මේ දේවල් thumbnails නිර්මාණය කරලා graphic design කරලා වීඩියෝ edit කරලා මේක YouTube එකට දාලා මිනිස්සු හොයන topics හොයාගෙන ඒ වගේම ඩොලර් වලින් මුදල් උපයන level එකට එනකන් හැමදේම සාර්ථක කරලා සජීවීව පෙන්වන level එකට අපි මේ පාඨමාලාව නිර්මාණය කරලා තියෙනවා. ඔයාට අවශ්‍ය නම් masteracademy.lk website එකට ගිහලා ඒකට ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ වගේම මේ වගේ tips ගැන ඔයාට හැමතිස්සම දැනගන්න අනිවාර්යෙන් Master Academy YouTube channel එක subscribe කරලා notification bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි, TV නාලිකා, දේශපාලකයන්, ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා. ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලේ නාස්ති කරනවාද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාවේ ඇතුළත ඒ වගේම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන්නේ කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න.